දුවලා පුතාලාට සුබ දවසක්. මම කියලා දෙන්න යන්නේ දුවලා පුතාලාට වට්ටක්ක රොටි හදන විදිහ. ඒ සඳහා අවශ්‍ය දේවල් මම දැන් පෙන්නන්නම්. වට්ටක්ක ගෑම් 250යි, පොල් බෑයක පොල්, මිරිස් කෑලි කුඩු, ගම්මිරිස් ටිකක්, ලුණු, සුදු ලුණු ගෙඩි 2ක සුදු ලුණු, අවුමිරිස් කරල් 5ක්, රතු ලුණු ගෙඩි 5ක්, කරපොංචා ටිකක්, ග්‍රෑම් 500ක් පාන් පිටි. අපි මේව සකස් කරගන්න ආකාරය බලමු. මුලින්ම වට්ටක්ක ටික මේ ගා ගන්න ඕනේ. හරිද? මුලින්ම අපි පොල් තෙල් ටිකක් එකතු කරගත්තා. සුදු ලුණු ටික ටෙම්පරාදු කරන්න. ආව මිරිස්. රතු ලුණු. කරපොන්. Bagana. Wattakka ketukaran ada. Oh. ලුණු එකතු කරා, කෑලි මිරිස් කුඩු, ගම්මිරිස්, පොල් එකතු කරා, පාන් පිටි එකතු කරනවා. අතර පොඩ්ඩක් මිශ්‍ර කරනවා. ගොඩක් දාන්න එපා. මේ පිටි ගුලි හදා ගැනීම සඳහා පොඩ්ඩයි දාන්න ඕනේ. මොකද ගුලි හැදෙන්නේ නැත්නම් වතුර සුට්ටක් දාන්න. මෙන්න මේ විදියට හොඳින් මේක අනා ගන්න, ගුලි කරගන්න. හැමදාම හදන රොටි වලට වඩා මේ විදියට හදාගත්තා මේ ගොඩාක් රසවත්. ඔයගොල්ලෝ හදලා බලන්න. වට්ටක්ක කෑවම ලස්සන වෙනවයි කියනවනේ. ඒ නිසා මේ වට්ටක්ක රොටි කෑවමත් ඔයගොල්ලෝ ලස්සන වෙයි. මේ විදිහට තුනී කරගන්න. තනිකර පාන් පිටි පොළු දාලා හදන රොටි වලට වඩා මෙහෙම රොටි හැදුවාම ලස්සනකුත් තියෙනවා, රසකුත් තියෙනවා. රොටිය තුනී කරා එන්කබඩ
මම වට්ටක්ක රොටි හදලා ඉවරයි. මේ විදියට ඔයගොල්ලන්ගේ ළමයින්ටත් හදලා කාලා බලලා මට ගුණ දොස් කියන්න. මේ විදියට වට්ටක්ක රොටි හැදුවාම මේක ගොඩක් ගුණ ආහාරයක්. ඒ වගේම රසවත්. පාටත් ඒ වගේම. ළමයි වට්ටක්ක වෑංජනේ උයලා දුන්නාට කන්නේ නෑ නේද? මෙහෙම රොටිත් එක්ක හැදුවාම ළමයි කනවා. මේ වගේ තවත් රසබර කෑම වේලකින් යලි හමු වෙමු. දුවලා පුතාලාට බුදු සරණයි.